අවම ආයුෂ තියෙන නිරේ ආයුෂ තමයි මනුස්ස අවුරුදු 90,000. ඒ අපායේ එක දවස. එවැනි දවස් 30ක් මාසයයි මාස 12ක් අවුරුද්දයි. අවුරුදු 500ක්. එක දවසක් අවුරුදු 90,000ක් වන අවුරුදු 500ක් ඒ නිරේ දුක් විඳින්න ඕන. ඊළඟ අපායේ ආයුෂ තමයි මනුස්ස අවුරුදු 3 කෝටි 60 ලක්ෂයක් ඒ නිරේ එක දවසක්. එවැනි දවස් 30ක් මාසයයි මාස 12ක් අවුරුද්දයි අවුරුදු 1000ක්. ඉතිරි අපායවල් ගැන ආයුෂ මා කියන්න ඕනේ නෑ. ඕකම ඇති. මෙතනද ඇති පින් නම් පින් තියෙන දරුවෝ. ඒ නිසා කල්පනා කරලා බලන්න මේවට වැටුනොත් කවුරුත් නෑ. ගනින් ගනින් බං ගනින් ගනින් බං කියලා උගුල්පත් දෙන අය මීට වග කියන්න එන්නේ නෑ. තනියෙන් විඳවන්න වෙනවා. ඒ නිසා යම්කිසි රස්සාවක් කරන තැන හරියට කරන්න. හැබැයි ගොඩාක් දුක් විඳින්න වෙයි. හිතේ සැනසිල්ල තියෙනවා. අපි කවුරුත් ඇස් දෙක පියා ගන්න දවසක් එනවා. එක්තැන් වෙන දවසක් එනවා. එදාට මේවා පිටිපස්සෙන් එනවා දරුවනේ. අපි ගමනක් යද්දී අපි ඉස්සරහින් ඉර පායලා තියෙනකොට අපි හෙවණැල්ල වැටෙන්නේ පිටිපස්සට. අපිට පේන ඔය ඉර බැහැගෙන යනකොට අර හෙවණැල්ල ඉස්සරහට. යම් දවසක එක්තැන් වෙනකොට කරපු ටික ඔක්කොම ඉස්සරහට එනවා. මං උදාහරණයක් කියන්නම්. මෙච්චර බණ කියනකොට තමන්ගෙන් වෙච්ච වැරදිම හිතට දැන් එනවා ඔය. චෛත්‍ය වැඳපු ඒවා, බෝධි වැඳපු ඒවා, දාන දුන්න ටික දැන් මතක් වෙන්නේ නෑ. මේ බණ අහද්දින් වැරදිම හිතට මතක් වෙනවා. මට මගේ අතින් මෙහෙම වුණා, අම්මට මෙහෙම කිව්වා, මං කෙල්ලට මෙහෙම කළා කියලා ඔක්කොම හිතට එනවා. රුවන්වැලි සෑය වැන්දා, ජයසිරි මහ බෝධීන් වහන්සේ වැන්දා, 1000ක් වැඩ තියෙන අතරේ බණ අහන්න ආවා. මේ පින් ටික මතක් වුණේ නෑ. එච්චර හොඳට වායු සමීකරණය කරපු හෝල් එක ඉද්දින් මෙහෙම වෙනවා නම් ලෙඩ ඇඳේ පණ අදිද්දින් කුමක් සිදු වේද? පින්වත් දරුවනේ, කන් හැන්දක් තරම්වත් මොළයක් ඇති කියලා හිතලා මේ කියන්නේ. නුවණින් විමසන්න. මේවා වයසක මිනිසුන්ට කියලා වැඩක් නෑ. කවුරු හරි බේරිලා ඉන්න.